මහා බලගතු ජය පිරිත ශ්‍රවණය කිරීමේ ආනිසංසයෙන් බලයෙන් ඔබට මෙලොව වශයෙන් නිදුක් නීරෝගී භාවය, චිරජීවනය යහ පැවැත්ම උදා වේවා. කායික මානසික සැනසීම උදා කෙරේවා. වැළඳී තිබෙන්නා වැළඳෙන්න තිබෙන්නා වූ සියලු ග්‍රහ අපල ලෙඩ දුක් ආදිය දුරින් භූත වේවා. ඇස්වා කටවා හෝ ආදී යම්කිසි දෝෂාන්ධකාර ඇත්නම් යක්ෂ ප්‍රේත පිශාච භූතාදීන්ගෙන් ඇල්මක් බැල්මක් ඇත්නම් ඒ සියල්ලත් දුරින් භූත වේවා. ඒ වගේම කරන කියන අධ්‍යාපන රැකී රක්ෂා ආදී කටයුතු අලුතෙන් ආරම්භ කළපු ආරම්භ කිරීමට බලාපොරොත්තු වන ව්‍යාපාරාදී කටයුතු ආදී සියල්ල සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථකත්වයටම පත්වෙත්වා. තමන්ගේ ඉෂ්ට නොවුන යම් කිසි බලාපොරොත්තුවක් ප්‍රාර්ථනාවක් තියෙනවා නම් ඒ සියල්ලත් ඉෂ්ට සමෘද්ධත්වයටම පත් වේවා කියන විශ්වාසයෙන් යුක්තව පිරිත් ධර්මය ශ්‍රවණය කරමු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. සිරිදිති මති තේජෝ ජය සිද්ධි මහිද්දි මහා ගුණං අපරිමිත පුඤ්ඤාධිකාරස්ස සබ්බාන්තරාය නිවාරණ සමත්තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ද්වාතිංස මහා පුරිස ලක්ඛණානුභාවේන අසිත්‍යානුව්‍යංජන ලක්ඛණානුභාවේන අට්ඨුත්තර සත මංගල ලක්ඛණානුභාවේන ජබ්බන්න රංසයානුභාවේන කේතුමාලානුභාවේන දස පාරමිතානුභාවේන දස උපපාරමිතානුභාවේන දස පරමත්ත පාරමිතානුභාවේන සීල සමාධි ප්‍රඥානුභාවේන බුද්ධානුභාවේන ධම්මානුභාවේන සංඝානුභාවේන තේජානුභාවේන ඉද්ධ්‍යානුභාවේන බලානුභාවේන ඤෙය්‍ය ධම්මානුභාවේන චතුරාසීති සහස්ස ධම්මස්කන්ධානුභාවේන නවලෝකෝත්තර ධම්මානුභාවේන අෂ්ටාංගික මග්ගානුභාවේන අෂ්ට සමාපත්ත්‍යානුභාවේන චල විඤ්ඤානුභාවේන මෙත්තා කරුණා මුදිතා උපේක්ඛානුභාවේන සබ්බ පාරමිතානුභාවේන රතනත්තය සරණානුභාවේන තුය්හං සබ්බ රෝග ශෝක උපද්දව දුක්ඛ දෝමනස්සුපායාසා විනාසන්තු සබ්බ සංකප්පා ද්වේයං සමේජන්තු දීඝායුකෝ හෝතු සතවස්ස ජීವೇන සමංගිකෝ හෝතු සබ්බදා ආකාශ පබ්බත වන භූමි තථාග ගංගා මහා සමුද්ද ආරක්ඛක දේවතා සදා තුම්හේ අනුරක්ඛන්තු සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන බුද්ධ රතනං ධම්ම රතනං සංඝ රතනං තින්නං රතනානං ආනුභාවේන චතුරාසීති සහස්ස ධම්මස්කන්ධානුභාවේන පිටකත්ථයානුභාවේන ජින ශාවකානුභාවේන සබ්බේ තේ රෝගා සබ්බේ තේ භයා සබ්බේ තේ අන්තරායා සබ්බේ තේ උපද්දවා සබ්බේ තේ දුන්නිමිත්තා. සෝභේතේ අවමංගලා විනස්සන්තු. ආයු වඩ්ඩක ධන වඩ්ඩක සිරි වඩ්ඩක යස වඩ්ඩක බල වඩ්ඩක වන්න වඩ්ඩක සුඛ වඩ්ඩක හෝතු සබ්බදා. දුක්ඛ රෝග භය වේරා ශෝකා සබ්බේ උපද්දවා අනේකාන්තරායාපි විනස්සන්තු ච තේජසා. ජය සිද්ධි ධනං ලාභං සුත්ති භාග්‍යං සුඛං බලං සිරි ආයු ච වන්නෝ ච භෝගං උද්ධි ච යසවා. සතවස්සා ච ආයු ච ජීව සිද්ධි භවන්තු තේ. ඒතේන සච්ච වජ්ජේන සබ්බ දුක්ඛං විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ භයෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු ලෝක ශාසනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන් රක්ඛන්තු මං පරං. දේව වස්සතු කාලේන සස්ස සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝච රාජා භවතු ධම්මිකෝ. හැම දෙනාටම තෙරුවන් සරණයි, යහපතක්ම වේවා..